සුබ දවසක් ඔගොල්ලෝ හැමෝටම. ඔගොල්ලෝ මේ එකතුලා ඉන්නේ සරසවි සවිය කෙමිස්ට්‍රි කියන YouTube channel එකත් එක්ක. අද මේ වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කෙමිස්ට්‍රි MCQ paper එකේ. ඇත්තටම ඔගොල්ලෝ උත්තර දන්නේ නැත්නම් එහෙම නැත්නම් උත්තර වලට කනානම් ගහන්නේ කොහොමද මේක හරියට කනා ගහන්නේ? ඒ කියන්නේ හිතලා හරියට කොහොමද හරියට උත්තරේ හරියන විදියට කොහොමද කනා ගහන්නේ කියලා තමයි මේ කියලා දෙන්න යන්නේ. ඉතින් ගුරුවරයෙක් විදිහට මම කොහෙත්ම MCQ වලට කනා ගහන එක රෙකමන්ඩ් කරන්නේ නැති වුණාට කවුරු හරි ළමෙක්ට මේක සමහරක් වෙලාවට පොඩි ප්‍රයෝජනයක් හරි වෙන්න පුළුවන් MCQ එකක් දෙකක් හරි වැඩි කරගන්න. ඉතින් ඒ ක්‍රමය ගැන තමයි මම මේ ආද ඔයගලන්ට කියලා දෙන්න යන්නේ. ඉතින් වැඩි කතා ඕනේ නැහැ. අපි ඉක්මනටම යමු වීඩියෝ එකට. ඔයාලට මගේ පරණ වීඩියෝස් බලන්න ඕන නම් මම කරපු පාඩම් විද්‍යුත් රසායන පාඩම් මොටිවේෂනල් වීඩියෝස් එහෙම නැත්නම් A level practical වීඩියෝස් ඒවා බලන්න ඕන නම් යන්න මගේ YouTube channel එකට ගිහලා subscribe කරන්න එක bell icon එකත් click කරන්න. උතර ඕගලන්ට notification එකක් එනවා මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන්. ඉතින් ඒ විදිහට වාට පුළුවන් මාත් එක්ක connect වෙලා ඉන්න. එහෙනම් අපි යමු කොහොමද වරදින්නේ නැතුව හරියටම කනා ගහන්නේ කියලා හොයලා බලන්න. හරි මේ බලන්නකෝ. දැන් මුලින්ම ඕගලන්ට කියන්න ඕනේ මේක අහන්න. මේක මම කොහෙත්ම ඔයගලන්ට රෙකමන්ඩ් කරන ක්‍රමයක් නෙමෙයි පළවෙනි එක. මම කවදාකවත් ඔයගලන්ට කියන්නේ නැහැ කනාව උත්තර ගහන්න කියලා. ඒ වුණාට සමහරක් වෙලාවට ඔයගලන්ට දන්නේ නැත්තම් මොකක් හරි පාඩමක් ගැන. මොකක් හරි පාඩමක් ඔයගොල්ලෝ පාඩම් කරලා නෙවෙයි යන්නේ. හිතන්නකෝ ඉනෝගොනික් කියලා. ඉනෝගොනික් ඔයගොල්ලෝ ඒ කොටස පාඩම් කරලා නැහැ. එහෙම වුණාම ඉනෝගොනික් ප්‍රශ්න එන්න පුළුවන් අවස්ථා තුනක් තියෙනවානේ. එක්කෝ පළවෙනි 30ට එන්න පුළුවන්. පළවෙනි 30ට එන්න පුළුවන්. එහෙම නැත්නම් ABCD වලට එන්න පුළුවන්. එහෙම නැත්නම් සත්‍ය අසත්‍ය වලට එන්න පුළුවන්. උතන MCQ paper එකේ ඕගොල්ලන්ගේ කෙමිස්ට්‍රි MCQ paper එකේ ওই තුනට ඉනෝගොනික් කැලලක් එන්න පුළුවන්. දැන් අපි තමක ඕගොල්ලන්ට පළවෙනි 30 කියලා එකේ ඉඳන් 30ට මතක තියාගන්න ඕගොල්ලෝ පාඩම් කරලා යන්න. මම රෙකමන්ඩ් කරන ක්‍රමයක් නෙමෙයි. ඒවට කාට හරි පොඩ්ඩක් හරි එක MCQ එකක් හරි වැදගත් වෙයි කියලායි මේක කියන්නේ ඕගොල්ලන්ට. එහෙම නැත්නම් මම කවදාකවත් මේක ඕගොල්ලන්ට රෙකමන්ඩ් කරන්නේ නැහැ. හොඳට පාඩම් කරලා දින කට්ටිය මේව කර ඉන්න ඕනේ නැහැ. ඕගොල්ලෝ දන්න විදිහට උත්තරේ ගන්න. ඉනෝගොනික් එහෙම පාඩම් කරලා නැති, කර්මාන්ත පාඩම් කරලා නැති අන්න ඒ වගේ එක්කෙනෙක්ට මෙහෙම ප්‍රශ්නයක් આવොත් මෙන්න මේ ක්‍රමය ඕගොල්ලන්ට භාවිතා කරන්න ඕනේ. එකේ ඉඳන් 30ට තියෙනවනේ. එතකොට සාමාන්‍යයෙන් ඕගොල්ලෝ ගොඩාක් වෙලාවට කරන දෙයක් තමයි ඕගොල්ලෝ මොනවා හරි දෙයක් දන්නේ නැති වුණාම ප්‍රශ්නයකට උත්තරේ දන්නේ නැති වුණාම ටක් ගාලා ඒක අත්හැරලා ගිහිල්ලා අපි ගමු දැන් ඉනෝගොනික් මෙතන තියෙන ඕගොල්ලන් කොටුකොලේ පළවෙනි ප්‍රශ්නේ තියෙනවා, දෙවෙනි ප්‍රශ්නේ තියෙනවා, 15 වෙනි ප්‍රශ්නේ ඕගොල්ලෝ දන්නේ නැහැ. උතන මොකද කරන්නේ 15 වෙනි ප්‍රශ්නෙට හරියක් හරි මොකක් හරි දාගන්නවනේ. හරියක් හරි මොකක් හරි දාගෙන උතන ඕගොල්ලෝ මතක තියාගන්න මේ ක්‍රම භාවිතා කරනකොට කොටුවේ කපනකොට පළවෙනි ප්‍රශ්නෙට 5 කිලෝ උත්තරය ඕගොල්ලෝ ගැහුවා නම් මේකෙත් කොටුකොලෙත් පළවෙනි එකට 5 කියන කොටුව කපන්න. 5 කියන කොටුව කපන්න. පැන්සලකින් හරි කමන්නේ කපන්න. ඕගොල්ලෝ ඔක්කොම ඕගොල්ලන්ගේ පේපර් එකේ උත්තර ටික ගහගෙන අන්තිමට කොටුකොලේ උත්තර ගහන්න යන්න එපා. මොකද ඕගොල්ලෝ ඔක්කොම උත්තර ටික මේක හරි විදිහට ගත්තත් වැඩක් නැහැ. එකක් හරි එහෙට මෙහෙට කරලා ගැහුවොත් අන්තිමට උත්තර තියෙන 50යි කොටුකොලේ කොටු 50යි තියෙන්නේ. ඔයගොල්ලන්ට උත්තර 51ක් එයි. උත්තර 51ක්. එහෙම නැත්නම් 49ක් උත්තරේ. එකක් හරි එහෙට මෙහෙට වුණොත්. ඒකින්ද කවදාකවත් ඒ වැඩේ කරන්න එපා. උත්තරේ ගත්තු ගමන් මෙතන ගහන්න පැන්සලකින් හරි කමන්නේ. 15 වෙනි ප්‍රශ්නේ අත්තරිනවා නම් අත්තරිනවට දාගන්න ඕගොල්ලෝ මාක් එක. අත්තරිනා වෙනුවට දාගන්න මාක් එක හරියක් නම් මේකෙත් 15 වෙනි ප්‍රශ්නෙට හරියක් දාගන්න. ඒ කියන්නේ ඔයගොල්ලෝ දන්නවා ඒ කියන්නේ මම අත්තරපු ප්‍රශ්න. තව ආයිදුරටත් බලන්න ඕනේ. එහෙම. ඔතන ඔයගොල්ලන්ට නිකන් හරි තියෙනවා නම් ඩවුට්ෆුල් එකක්. මේකට උත්තරේ මම ගත්තා 3. හැබැයි මම මේක හරියටම 3ද කියලා දන්නේ නැහැ. මට වෙලාව ඉතුරුනොත් මං ආයෙ ඒව බලන්න ඕනේ. අපි තුමු ඔයගොල්ලෝ 18 වෙනි ප්‍රශ්නෙට හරියටම ප්‍රශ්නේ උත්තරේ දන්නේ නැහැ. ඒකට ඔයගොල්ලන්ට හිතන උත්තරේ 3. ඒ කියන්නේ ආයෙ පාරක් ඔයගොල්ලෝ බලන්න ඕනේ කියලා. මේක රවුම් කරනවා නම් මේකේ 18 රවුම් කරන්න. පැන්සලෙන්. ඔක්කොම පැන්සලෙන්. මේක කරන්න. එතකොට ඔයගොල්ලෝ නිකන් හරි ඔයගොල්ලෝ දැන් 18 වෙනි ප්‍රශ්නේ ඔයගොල්ලෝ මේක රවුම් කරා. ආයි බලන්න ඕනේ. මේකේ මාක් කරේ නැහැ. අමතක වුණා කියලා හිතන්නකෝ. උතර 19 වෙනි ප්‍රශ්නේ උත්තරේ ගහනකොට ඔයගොල්ලෝ 18ට ගහුවා කියලා හිතන්නකෝ. උතර දැන් එකක් මිස් කරලානේ ගහලා තියෙන්නේ. ඔකන්ට ඔක කොයි වෙලේ හරි අහු වෙනවා. ඇයි ඉතින් ප්‍රශ්න අංකෙත් බලලානේ ඔයගොල්ලෝ ගහන්නේ. ඊළඟ ප්‍රශ්නේදී හරි අහු වෙනවා. ඔයගොල්ලෝ ඔක්කොම ටික මේක උත්තර ගහන්න ගිහිල්ලා දැන් කොටු කොලේ දෙන්න තවත් විනාඩි 5යි තියෙන්නේ කියලා කිව්වම ගහන්න ගිහිල්ලා මේක වැරද්දුවොත් ආයි වැරදුණු තැන හොයන්න ඕනේ. මක හදන්න ඕනේ. කරන්න බෑ ඒකේ. ඒකින මතක තියාගන්න. ඒ වෙලෙම පැන්සලක් ළඟින් තියාගෙන උත්තර ගහන්න. එකතු කරලා ගහන්න බා. 5ක් එකතු කරලා ගහනවා, 10ක් එකතු කරලා ගහනවා. එකින් එකට ගහන්න පැන්සලෙන් ගහන්න මහලක වෙලාවක් කියලා. තප්පර ගානක්වත් යන්නේ නැහැ නේ. ඒ වලට උත්තරේ ගහන්න.
හරි. දැන් මම කියන්නේ ඔයගොල්ලෝ 15 වෙනි ප්‍රශ්නේ දන්නේ නැහැ. දන්නේ නැති වුණාම මේක නිකන් කොයිම වෙලයකවත් ඕගොල්ලෝ කනා ගහන එකක් කියලා හිතන්නකො මේ කනා ගහන කතා කරන්නේ. කනා ගහන්න යනවා නම් මේක කොයිම වෙලයකවත් හිස් තැනක් විතර නිකන් තියන්න එපා. මේකේ ප්‍රකාශන පහක් තියෙනවනේ. පළවෙනි 30ට නම් 1 2 3 4 5 කියලා ප්‍රකාශන පහක් තියෙනවනේ. ඔය ප්‍රකාශන පහ කියවල බලලා ඔයගොල්ලන්ට අත්තරින්න පුළුවන් ඒවා. ඔයගොල්ලෝ හොඳට අපි ඉනෝගනික් කියලා හිතන්නකො. ඉනෝගනික් වල ලිතියම් ගැන අහලා තියෙන්නේ. ලිතියම් ගැන ඔයගොල්ලෝ දන්නේ නැහැ. හැබැයි ලිතියම් ගැන දන්න මොකක් හරි එකක් තියෙන්න පුළුවන් මේකේ. ඒක මාක් කරලා යන්න. නිකම්ම කනාම ගහනවා මම මේකට. ඔයගොල්ලෝ කනාම ගහනවා වුණාම හැමතිස්සම ගහන්නේ 3. එහෙම නැත්නම් 2. එහෙමනේ ගහන්නේ ගොඩක් වෙලාවට එකට ගහන්නෙත් නැහැ. පස්වෙනි ප්‍රශ්නෙට කනා ගහන්නෙත් නැහැ නේ. කනා ගහනකොට හැමතිස්සම ගහන්නේ 3යි 2යි 4යි. ඔය ටිකනේ ගහන්නේ මැදේව එකකට නේ ගහන්නේ 1යි 2ටයි ගහන්නේ 1යි 5ටයි ගහන්නෙත් නැහැ නේ කනා ගහනකොට. පුංචි කාලේ නම් කනා ගහනවා නම් ඕනේ. එහෙමනේ කරන්නේ ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් කරන සිස්ටම් එකනේ. එතකොට අපි તો ඔයගොල්ලෝ තුන්වෙනි උත්තරේ දන්නෝ. ලිතියම් සම්බන්ධව හරි දේවල් අහන්නේ. මේක තුන්වෙනි උත්තරේට තියෙනවා ලිතියම් වාතයේ O2 සමග ප්‍රතික්‍රියා කර සුපර් ඔක්සයිඩ් සාදයි. දැන් ඔයගොල්ලෝ නිකන් හරි ඒක දන්නවා නම් කොහෙත්ම ලිතියම් කියන එක සුපර් ඔක්සයිඩ් එකක් හදන්නේ නැහැ කියන එක හොඳටම දන්නවා නම් මේක වැරදීනේ. මේක වැරදිනේ. එහෙනම් මේක වැරදි. ඔයගොල්ලෝ මේක විතරයි කියලා හිතන්නකෝ දන්නේ නැත්තේ. සෝරි මේක විතරයි දන්නේ. ඊටු ඔක්කොම දන්නේ නැහැ. අපි તો පස්වෙනි ප්‍රශ්නෙත් කියවනවා. මේකත් වැරදි. හොඳටම වැරදි කියලා දන්නවා. ඔතන ආයි මේක යනකොට මේ 15 වෙනි ප්‍රශ්නේ ඉස්සරහින් ඕගොල්ලෝ පැන්සලෙන් හරි කමක් නැහැ. උත්තර වෙන්න පුළුවන් 1 2 4 කියලා ලියලා යන්න. ඔතකොට ඕගොල්ලෝ වෙලා මදි වෙලා අන්තිම මොහොතේ හරි කනා ගහන්න එනකොට ප්‍රශ්නේ බැලුවොත් ගහන්න ඕනේ 1ට 2ට හෝ 4ට විතරයි. නැත්නම් ආයි ඕගොල්ලෝ කියවලා බලන්න බෑ මේ වෙලෙට. අර Taman දන්න ටික මේව කරගන්න. ප්‍රශ්නයක් කියවම දන්නේ නැහැ කියලා එකපාර අත්තරින්න බෑ මොනම හේතුවකටවත්. ඒ ප්‍රශ්නේ කියවලා බලලා සමහරවිට ඔයගොල්ලෝ දන්නේ නැතුව ඇති උත්තරේ ඇත්තටම අත්තරින්න පුළුවන් ඒවා තියෙන්නේ මේ ප්‍රශ්න මොනවා හරි ටිකක් Taman හොඳටම දන්නේ ඒව මාක් කළා මෙතනින් කනා ගහනවා නම් මේකෙන් එකකට තමයි ගහන්නේ කියලා මාක් කරලා යන්නේ නැත්නම් ඔයගොල්ලෝ මේක මාක් කරේ නැත්නම් අන්තිමට එනවනේ ඔයගොල්ලෝ වෙලා මදිලා කනා ගහන්නේ මේ ප්‍රශ්නේ කියවන්නේවත් නැහැ ඔතන ගහන්නේ ගොඩක් වෙලාවට 3ට හරි 2ට හරි මොකක් හරි එකට ගහන්නේ සමහරක් විට 3 වැරදි කියලා ඔයගොල්ලෝ හොඳටම දන්නවා ඒ කියන්නේ කොහෙත් මේක නෙමෙයිනේ උත්තරේ කොහෙත් මේක නෙමෙයි. ඒකින්ද කිසිම වෙලාවක ඔයගොල්ලෝ MCQ පේපර් එකක් කරනකොට ඒක කනාමයි මම ගහන්නේ කියලා තියලා යන්න එපා. ඒක කියවන්න. ඒකේ තියෙන දන්නේ නැති කරුණු ටික තියලා දන්න කරුණු ටික මාක් කරලා යන්න. ඒ කියන්නේ මෙන්න මේක එකකට තමයි ගහන්නේ. උත්තරේ ගහනකොට. ඒතකොට ඔයගොල්ලෝ බැලුවා හරි මෙතන හරි දාලා තියෙන ඒවා අන්තිමට බලනවානේ හරි දාලා තියෙන්නේ මොනවද කියලා. ඒ කියන්නේ මම කරලා නැති තියෙන ඒවා. ඒවා ගත්තා 15 වෙනි ප්‍රශ්නේ බියෙව්වා. වෙලා මදි නම් මේ තුනෙන් එකකට කනා ගහන්නේ. වෙලා ඇතිනම් ආයි පාරක් ඕනනම් චුට්ටක් කියවලා බලනවා මට උත්තරයක් හදාගන්න පුළුවන් වෙයිද කියලා. උතන මේ පළවෙනි 30ට කනා ගහන්න આવොත් ওই විදිහට කරන්න. මතක තියාගන්න නිකම්ම යන්න එපා. නිකම්ම මම ගහන්නේ හැම එකටම 2 ඔක්කොටම 3 ගැහුවා. කනා ඔක්කොටම 3 ගැහුවා. එහෙම එන්න එපා. මේ කනා ගහන්නත් මොලේ තියෙන්න ඕනේ. මොලේ නැත්තම් කනා ගහන්නත් බෑ. මොලේ තියෙන්න ඕන කනා. මේ වැඩේ අනිවාර්යෙන් කරන්න. මේ වගේ වැඩක්. මේ පාඩම් කරලා යනවා නම් Tamanට ওই දේවල් වුණා වෙන්නේ නැහැ. මම මේ කියන්නේ මොන හරි පාඩම් කරලා නැත්නම් මේ දේවල් පාවිච්චි කරන්න. ඊට පස්සේ එනවනේ 30 ඉඳන් 40ට 30 ඉඳන් 40ට තියෙනවනේ මොනවද? ABCD ප්‍රශ්න. දෝකේ A තියෙනවා, B තියෙනවා, C තියෙනවා, D තියෙනවා. අපි දුමු 35 කියලා. 35 හරියක් දාලා යනවනේ. 35ට හරියක් දාලා යනවා ඔයගොල්ලෝ. ඒ කියන්නේ අත්තරපු ප්‍රශ්න හරි දාගෙන හරි මොකක් හරි කරගෙන යනවා. ඔතන හරියක් දාගෙන යද්දි මේක නිකම්ම අපි හිතමු දැන් බහුවයක ගැන අහනවා. ඔයගොල්ලෝ බහුවයක පාඩම් කරලව නැහැ. බහුවයක පාඩම් කරලව නැහැ. හැබැයි බහුවයක ගන්න මොන හරි පුංචි දෙයක් නිකන් පාස් පේපර් එකක දෙයක් හරි පොඩි කෑල්ලක් හරි ඇහිලා හරි ඇතිනේ ඔළුවට. ඔළුවට ඇහිලා හරි තියෙනවනේ මොනවා හරි දෙයක්. උතර කවදාකවත් මේක නිකන් මිස් කරලා යන්න එපා. අපි හිතමු පළවෙනි එක තියෙනවා පොලිඑතිලීන්. පොලිඑතිලීන් ආකලන බහු අවයවිකයකි කියලා තියෙනවා. දැන් ඔක ඔයගොල්ලෝ දන්නවා කියලා හිතන්නකෝ. පොලිඑතිලීන් යන ආකලන බහු අවයවිකයකි. උතර මේකල දන්නවා. උතර ඔයගොල්ලෝ ඒක හරි දානවා. හරිනේ ඒක. මේ ප්‍රශ්න ඉතුරු ප්‍රකාශන තුනේම තියෙන දේවල් ඔයගොල්ලෝ දන්නේ නැහැ. හරිද වැරදිද කියලා කියන්නවත් දන්නේ නැහැ. හරිද වැරදිද කියලා කියන්නවත් දන්නේ නැහැ හිතනවා. එහෙම තමයි මේගොල්ලෝ කියනවා ඔයගොල්ලෝ මේක දෙමළෙන් ලියලා තියෙන්නේ කියලා. දැන් මොකද? කියවකට තේරෙන්නේ නැහැනේ මොනවද මේ තියෙන්නේ කියලා. තේරෙන්නේ නැහැනේ දෙමළෙන් දින. උතර මොකද? උතර මේව අත්හැරලා දාලා යන්නේ නැහැ එහෙම. මොකද වෙන්නේ? A හා B හරිනම් උත්තරේ 1. A හා D හරියන්න පුළුවන් වුණොත් උත්තරේ 4. වෙනත් ඒ විතරක් හෝ වෙනත් ප්‍රතිචාරයක් නම් උත්තරේ 5. ඔතන පැත්තකින් ලියලා යන්නේ මම මේක කනා ගැහුවොත් ගහන්නේ
1ට හෝ 4ට හෝ 5ට විතරයි. වෙනින් ඒවට ගහන්නේ නැහැ. දැන් ඔයගොල්ලෝ 35 වෙනි ප්‍රශ්නේ ඔයගොල්ලෝ හිතනවා කණාමයි ගහන්නේ කියලා හිතාගෙන යනවා කියලා දන්නේම නැහැ කියලා. ගහුවොත් ගහන්න කීයටද? බොහෝ විට ඔයගොල්ලෝ ගහන්නේ 2ට හෝ 3ට. දැන් 2 3 උත්තරේ කොහෙත්ම වෙන්න බෑනේ. අනිවාර්යෙන්ම වැරදිනේ. කණා ගැහුවොත් වැරදිනේ කියන්නේ. හරියන්න හේතුවක් ඇත්තෙම නැහැනේ. AB හරි ගියොත් 1, AD හරි ගියොත් 4, AC හරි ගියොත් 5, A විතරක් හරි ගියොත් 5. ඔක්කොම හරි නම් ඒත් 5. ඉතින් එහෙනම් කණා ගැහුවොත් ගහන්නේ මේකෙන් එකකට විතරයි. මේකෙන් එකකට විතරයි කණා ගැහුවොත් ගහන්නේ. උතර මේකත් මේ විදිහට මාක් කරලා යන්න. උතර ඔයගොල්ලෝ අර ආයි ගිහිල්ලා කණා ගහන වෙලාවක් එනවනේ කොයි වෙලේ හරි. උතර මේ විදිහෙන් එකකට විතරයි ගහන්නේ. වෙනින් ඒවට ගහන්න යන්න එපා. සත්‍ය අසත්‍ය වෙනවනේ. සත්‍ය අසත්‍ය කියලා 40යි 50යි අතර ප්‍රශ්න. ඒකත් එහෙමයි. ප්‍රකාශන දෙකක් දීලා තියෙනවනේ. ප්‍රකාශන දෙකක් දීලා තියෙනවනේ. එක ප්‍රකාශනයක් හරි දන්නවා දෙයක් ඇතිනේ මොන හරි පුංචි කැලලක් හරි නොදන්නව නෑනේ. කණා ගහන්න එපා ඒවට. අපි හිතමු මේක දන්නේ නැහැ. මේක දන්නේ නැහැ. ඔයගොල්ලෝ මේක වැරදි කියලා දන්නෝ. මේක ගැන අයිඩියා එකක් නැහැ. පළවෙනි ප්‍රකාශනය ගැන. දෙවෙනි ප්‍රකාශනය වැරදි කියලා දන්නෝ. දැන් දන්නවනේ. දැන් එහෙනම් දෙවෙනි ප්‍රකාශනයේ වැරදි එන්නේ මොන උත්තරවලද? පළවෙනි එක එන්නේ දෙකම හරි. දෙවෙනි එකත් එන්නේ දෙකම හරි හැබැයි පහ දන්නේ නැහැ. ඒතර 1යි 2යි වෙන්න බෑනේ. තුන්වෙනි එක එන්නේ හරි සහ එහා පැත්ත වැරදි. එහෙනම් 3 විය හැකියි. ඊට පස්සේ හතරවෙනි එක එන්නේ මේක වැරදි මේක හරි විදියට නෙන්නේ. එහෙනම් 4 වෙන්න බෑ. පස්වෙනි එක වෙන්න පුළුවන්. එහෙනම් 3යි 5න් එහෙකට ගහන්නේ. ඒවා මාක් කරලා යන්න. මේවා මුකුත්ම පොඩි නෝටිස් එකක්වත් දාන්න නැතුව නිකම්ම ගිහිල්ලා අන්තිමට ඇවිල්ලා නිකම්ම මොකක් හරි එහෙකට ගහනවා කියලා ආයි කියවන්නවත් බලන්නවත් වෙලා නැහැ නේ සමහරකට අන්තිම මොහොතේ ඔයගොල්ලෝ එනකොට ආයි කණා ගහන ඒවා ප්‍රශ්න කියවන්නවත් වෙලා නැති වෙන ඕගොල්ලන්ට. එහෙම වෙනවනේ. හැබැයි ඔයගොල්ලෝ කණා ගහනවද නැද්ද කියලා තීරණය කරන්නේ ප්‍රශ්න කියවලානේ. එකපාරක්වත් ප්‍රශ්න කියවන්න නැතුව කණාමයි ගහන්නේ කියලා යන්නේ නැහනේ. එකපාරක් ප්‍රශ්න කියවලා තමයි Tamanට තේරෙන්නේ නැත්නම් කණා ගහනවද නැද්ද කියලා තීරණය කරන්නේ. අන්නේ කියවන වෙලාවේදී මේක ලකුණු කරන්න. එතකොට ඔයගොල්ලෝ ආයි කියවන්නවත් වෙලා නැතුව කණා ගහන්න ආවම මේ දෙකෙන් එකකට විතරයි ගහන්නේ. 50-50 අවස්ථාවක් තියෙනවා. හරියන්න පුළුවන්. පරිදිනවා MCQ එකක්. එක ලකුණක් තනි කර. උතන මේවට වෙන්නේ මේ විදිහට. කණා ගහනවා නම් මේ ක්‍රම භාවිතා කරන්න. නිකම්ම මෝඩය වගේ කණා ගහලා එන්න එපා. කණා ගහන එක ටිකක් අර ජෙනරල්මන් කෙනෙක් විදිහට ලස්සනට කරන්න Tamanට වාසියක් එන විදිහට. මේක තමයි පළවෙනි එක කණා ගහන එක ගැන ඔයගලන්ට කියලා දෙන්නේ. නිකම්ම කණා නම් ගහන්න එපා. හැම එකටම 3, හැම එකටම 2. එහෙම ගහන්න එපා. ඒකත් හිතලා මතලා ගහන්න. ඉතින් මේක අයිති වෙන්නේ පාඩම් නොකර යන උන්ට තමයි පාඩම් කරලා වැඩ කරලා යන උන්ට මෙහෙම කණා ගහන්න උඹලා වෙන්නේ තමන්ගේ දැනුම භාවිත කරලා හරි උත්තර හොයාගන්න. ඒතර ඕක තමයි කණා ගහන එක ගැන ඔයගන්න කියලා දෙන්නේ.